දෙයියෙක්වත් ෂුවර් නැති එකෙක් මං වැඩ වසන. හරි බොදයි හැඩයි අපි ගෙවපු හැම හවසම මම දන්න ඔය දෙන්න ගැන. ඒකයි ලස්සන අද දවසම. අදින් පස්සේ හොරෙන් බොන්න වේවි. ඔව් ඉවසන්නත් වේවි. අඬන්න වේවි. ඔව් අඬවන්නත් වේවි. බබා කිව්වට දැන් බබා බලා ගන්නත් වේවි. පොලෙච්චන්න වේවි. අපිටත් හම්බ වේවි. අපි බැඳලා නෑනේ ඉතින් අපිට හිනා යාවි. මේක කරන්න බෑ හැමෝටම බලපං වර්තමාන. ඒකයි වෙන්නේ ප්‍රැක්ටිකලි අනිත් උන් සමාන. අයියා තෙල් නම් අක්කා තිරය හදා ගන්න ඕනි පහන යන්න ආලෝකෙට ඒකයි පාර අන්ධකාරේ වහන. මොන බාධකයක් ආවත් හිනා වෙන එකයි රහම. කොහෙදි හරි සෙට් වුණොත් ආයේ දාන්න ඕනි පහම. ඒකයි මධ්‍යම ප්‍රතිපදාව අනුගමනයේ දහම. ධනුෂ්කයි ඒකයි මම කියපු පහන. ලේසි නෑ මේ ජීවිතේ ලොකු වගකීමක් ගන්න ඕනි. මම දැක්ක මේක මොළෙන් ගහපු ගේමක් වෙන්න ඕනි. මගේ පැතුම දෙන්න එක්ක හරි සතුටින් ඉන්න ඕනි. හැබැයි අකේ අයියා අපේ පාටි වලටත් එන්න ඕනි. Thank you.